Okay, operating systems. දැන් මේ operating system එකක් කිව්වම අපේ ඔළුවට ටක් ගාලා එනවා මොකද්ද Microsoft Windows 10 හරි දැන් නම් මොකක් use කරන්නේ 10 එහෙම නැත්නම් Windows 7 ඔය වගේ operating system එකක් ඔළුවට එනවා. එහෙමත් නැත්නම් Linux පාවිච්චි කරන කෙනෙකුට ඔළුවට එන්න පුළුවන් ටක් ගාලා Ubuntu operating system එක සහ Apple computer එක use කරන කෙනෙකුට Mac operating system එක එන්න පුළුවන්. එතකොට දැන් මේ operating system එකක් කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධයෙන් අපිට basic idea එකක් සාමාන්‍යයෙන් computer එක පාවිච්චි කරන ඕන කෙනෙකුට තියෙනවා. එතකොට ඇත්තටම මොකක්ද operating system එකෙන් කරන්නේ? computer එක control කිරීම. ඒ කියන්නේ විශේෂයෙන් computer එකේ hardware සහ ඊළඟට software control කිරීම තමයි operating system එකෙන් වෙන්නේ. හරිද? එතකොට දැන් මේ chapter එක ගත්තොත් මේකේ operating systems ගැන තමයි අපිට ගොඩක් කතා කරන්න තියෙන්නේ. අපි හැබැයි පටන් ගන්න operating systems වලින් නෙමෙයි මේ computer එකේ තියෙන layers ටික මොනවද කියලා identify කරගෙන ඒ layers වල operating system කියන layer එක කොතනද තියෙන්නේ කියන එක ඉස්සෙල්ලාම අපි identify කරන්න ඕන. හරි. අපි ඉස්සෙල්ලාම බලමු layers of computing කියන එක. ඒ කියන්නේ අපි මේ වැඩ කරන කම්පියුටරේ මොනවාද තියෙන layers. එතකොට කම්පියුටරේ ඇත්තටම ප්‍රධාන layers තුනක් තියෙනවා. ඒ තමයි liveware, software and hardware. Okay. ඒ කියන්නේ දැන් මේක ගත්තොත් එහෙම මේ application software and system software කියන layers දෙකම අපිට ප්‍රධාන එක layer එකක් හැටියට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මේක ප්‍රධාන එක layer එකක්. හරි. මේක ප්‍රධාන එක layer එකක්. හරි. එතකොට liveware, software and hardware තමයි තියෙන ප්‍රධානම layers තුන. දැන් hardware කියන්නේ මොකක්ද කියන එක දන්නවා. කම්පියුටරේ අපිට අල්ලන්න පුළුවන් tangible hardware parts ටික තමයි ඔය කියන්නේ. හරිද? ඔය hardware එකකින්වත් කිසිම වැඩක් අපිට කරන්න බෑ software නැත්තම්. එතකොට software install කරන්නේ hardware උඩ. ඒ කියන්නේ කම්පියුටරේ hard disk එකේ හරි ඊට පස්සේ run වෙනකොට disk එකෙන් RAM එකට load වෙනවා. සහ process එකෙන් ඒව execute කරනවා. එතකොට ප්‍රධාන වශයෙන්ම hard disk එකේ කියන storage media වල software install කරලා තියෙනවා. ඊට පස්සේ අවශ්‍ය වෙලාවදී ඒව වැඩට ගන්න. liveware කියන්නේ මොනවාද? usersලා. මොකද user කෙනෙක් නැතුව කම්පියුටර් එකට තනියෙන් වැඩ කරන්න බෑනේ. එතකොට user දෙන commands software හරහා hardware එකට ගිහිල්ලා තමයි වැඩ කරන්නේ. එතකොට කම්පියුටරේ තියෙන ප්‍රධානම layers තුන මොනවාද? liveware, software and hardware. හැබැයි software කියන එක ඇත්තටම layers දෙකකට කඩන්න පුළුවන් ප්‍රධාන layers දෙකකට. ඒ තමයි application software and system software. Okay. ඒකෙන් මේ application software වල task එක ගත්තොත් මේකෙන් තමයි user යම්කිසි productive දෙයක් කම්පියුටරෙන් කරගන්නේ application software වලින්. ඒ කියන්නේ දැන් ඔය අපේ phones වලටත් අපි දාන්නේ apps කියලා දාන්නේ. එතකොට apps කියලා කියන්නේ application software වලට කෙටි වචනයක්. එතකොට කම්පියුටරේ තියෙන application software වලින් තමයි අපි කම්පියුටරේ වැඩක් කරගන්නේ users ලා විදිහට. උදාහරණයක් විදිහට Microsoft Word, Adobe Photoshop, එහෙම නැත්නම් Internet Explorer, එහෙම නැත්නම් Google Chrome ඔක්කොම application software. දැන් ඒව දාගෙන අපි එක එක වැඩ කරනවානේ. Google Chrome දාගෙන internet යනවා. Photoshop දාගෙන photos edit කරනවා. Word දාගෙන Word documents ඒ කියන්නේ Word processing document process කරනවා. එතකොට අන්න ඒ වගේ application software වලින් තමයි user මොන හරි productive දෙයක් කරන්නේ. එහෙනම් මේ system software මොකටද තියෙන්නේ? system software වලින් user ට කම්පියුටරෙන් වැඩක් ගන්න බෑ. හැබැයි system software වලින් තමයි කම්පියුටරේ manage වෙන්නේ ඔක්කොම. ඒ කියන්නේ hardware operate වෙන්නේ manage වෙන්නේ system software. එතකොට system software ගත්තොත් ඒකේ තියෙන ප්‍රධාන categories කීපයක්. ඒකෙන් තුනක් මෙතන තියෙනවා. ඒ තමයි operating system. ඒ කියන්නේ system software වලට සමාන පදයක් නෙමෙයි operating system කියන්නේ. system software එක type එකක් තමයි OS කියන්නේ. Okay. ඊට අමතරව device drivers තියෙනවා සහ utilities තියෙනවා. ඒකට අපේ chapter එක අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ operating system එක ගැන. නමුත් operating system එක කියන්නේ software වල එක type එකක් තමයි system software. system software වලත් එක type එකක් තමයි operating system කියලා කියන්නේ. Okay. එතකොට ප්‍රධාන වශයෙන්ම system software කියන්නේ මොනවාද? used to manage computers hardware. Okay. එතකොට application software කියන්නේ used to do some productive work. එතකොට system software යට තියෙන subtypes තුනක් තමයි මෙන්න මේ තුන. තේරුණාද ඔක? ඔව්. හරි. දැන් අපි පොඩි දෙයක් ලියාගමු මේ software type සම්බන්ධයෙන්. ඕකේ මම ඒක ඉස්සෙල්ලා මේකේ type කරන්නම්. එතකොට ඔයාලටත් ලියා ගන්න පුළුවන්. හරි. අපි ගත්තොත් එහෙම liveware කියන්නේ usersලා. හරි. liveware කියන්නේ users. ඊළඟට
software වල ඉස්සලම application software ගත්තොත් application software use කරන්නේ මොන හරි productive දෙයක් computer එකෙන් කරන්න. Used to do some productive activity using the computer. ඕක තමයි application software වලින් කරන්නේ. ඔන්න ඕක productive දෙයක් කරනවා. එතකොට මොනවාද කම්පියුටරේ සිද්ධ වෙන productive දේවල් කියන්නේ? type documents, ඊළඟට edit photos, ඊළඟට අපිට ගන්න පුළුවන් මොකද්ද watch movies. movie එකක් watch කරනවා කියන එක productive දෙයක්. play games, browse internet, ඔන්නෝවා තමයි examples productive වැඩවලට. අපි computer එකක් ගන්න මිනිස්සුන්ට මොන හරි දෙයක් කරගන්නනේ. ඒව කරන්න පුළුවන් application software. දැන් type documents, document type කරන්න මොනවද තියෙන්නේ? examples MS Word. okay. photos edit කරන්න තියෙනවා මොනවද? Photoshop. Adobe එකේ Adobe Photoshop මම මේ කියන්නේ examples. හරි. Excel, PowerPoint උත් එහෙම මේ ඒවා අපිට application ගන්න software. පුළුවන් spreadsheet applications මොනවාද? MS Excel. හරිද? PowerPoint ගත්තොත් presentation applications, ඊළඟට Access ගත්තොත් එහෙම database applications. ඔක්කොම applications තමයි. ඒ ඔක්කොම applications වලට උදාහරණ. okay. ඊළඟට watch movies අපිට කරන්න පුළුවන් මොකෙන්ද? VLC player එකෙන්. ඊළඟට play games මොනවා හරි අපි හිතමු Crysis. browse internet අපිට පුළුවන් Firefox වලින්. අන්න ඒ වගේ. එතකොට මේවා ඔක්කොම මොනවාද? examples for application software. එතකොට ඒවා එක එක categories තියෙනවා. දැන් MS Word කියන්නේ Word document type කරන්න පාවිච්චි කරන එකක්. ඒකේ category එක මොකද්ද? word processing. ඊළඟට media players යටතේ තමයි මේවා එන්නේ. VLC player, media players. ඒ වගේ එක එක categories තියෙනවා. ඒ කියන්නේ category එකක් කියන්නේ යම් කිසි එක જાතියක activity එකක් කරන්න එක જાතියක application software use කරනවා. එතකොට මෙන්න application software කියන්නේ. ඊළඟට system software. system software මොකටද use කරන්නේ? Used to manage computers resources. එතකොට computers resources කියන්නේ මොනවාද? hardware and software දෙකම manage කරන එක තමයි system software වලින් කරන්නේ. හරිද? එතකොට computer තියෙන resources කියන්නේ ඒවා hardware වෙන්න පුළුවන්, software වෙන්න පුළුවන්. මම ඒක දාන්නම්. hardware and software. okay. ඔය තමයි resources කියන්නේ. hardware resources වෙන්න පුළුවන්, software resources වෙන්න පුළුවන්. ඒවා manage කරන එක තමයි system software වලින් කරන්නේ. used to manage computers resources නැත්නම් used to manage computers hardware කිව්වට ප්‍රශ්නයක් නැහැ. දැන් ඒවා එක එක categories තියෙනවා. එකක් තමයි මොනවාද? operating system. එතකොට operating system එකකින් computer මොනවාද කරන්නේ? user interface එකක් දෙනවා. provide user interface. ඒ කියන්නේ ඒක හරහානේ අපි කම්පියුටර් එකත් එක්ක ගනුදෙනු කරන්නේ. ඒ කියන්නේ Windows වල ගියපු ගමන් අපිට desktop එකක් දෙන්නේ task bar එකක් එක්ක නේද? Windows වල අපිට ගියපු ගමන් මෙන්න මෙහෙම desktop එකක් හම්බ වෙනවා. ඒකේ තියෙනවා මෙහෙම task bar එකක්, ඒකේ start button එකක් තියෙනවා. මේක හරහා ගිහිල්ලානේ අපි කම්පියුටර් එකත් එක්ක interact කරන්නේ. ඊළඟට අපි මොකක් හරි folder එකක් open කරොත් එහෙම දැන් මේ file explorer එක. ඒතර file explorer එක open කරාම මේ interface එක දීලා තියෙන එක operating system එකකින් දීලා තියෙනවා. එතකොට operating system එකකින් දීලා තියෙන interface එක හරහා තමයි අපි කම්පියුටරේ හැම දෙයක්ම කරන්නේ. okay. එතකොට provide user interface අනිත් එක තමයි manage hardware.
hardware management කරන්නේ operating system එකේ. ඊළඟට තියෙනවා device drivers. ඒකත් system software type එකක් device drivers. එතකොට drivers වලින් මොනවාද කරන්නේ? Manage and control individual hardware devices separately. ඒ කියන්නේ මොකද්ද මේ hardware devices separately කියන්නේ? දැන් හිතන්නකෝ අපි pen drive එකක් කම්පියුටර් එකට ගහුවා කියලා. ඒ pen drive එක හරියට වැඩ කරන්න නම් ඒ pen drive එකට අදාළ software එකක්. ඒ කියන්නේ driver software එක install වෙන්න ඕන. ඒකට අපි කවදාවත් pen එකක් ගහලා software එකක් install කරන්නේ නැහැ. ඒකට හේතුව operating system එකේ වෙනම driver database එකක් තියෙනවා. ඒකෙන් එයා install කරගන්නවා ඒකට ගැලපෙන drive එක. එහෙම නැත්නම් අපි හිතමු VGA card එකක් ගැහුවොත් modem එකක් ගැහුවොත් කම්පියුටරේට ඒකට අදාළ driver software එක එක්ක CD එකක් එහෙම නැත්නම් pen drive එකක් කරා install කරගන්න ඕනේ. එහෙම නැත්නම් internet එකෙන් automatically download කරලා install කරගන්න. එහෙම install කරනකම් ඒ hardware device එක හරියට වැඩ කරන්නේ නැහැ. operating system එක තිබ්බට operating system එකට බෑ ලෝකේ තියෙන හැම hardware device එකක්ම operate කරන්න. ඒකට ඒ අදාළ hardware device එකේ manufacturer එවනවා software එකක්. ඒකට තමයි device driver කියන්නේ. ඒ drive එක දාගත්තොත් තමයි ඒක හරියටම වැඩ කරන්නේ. එතකන් වැඩ කරයි නමුත් හරියටම වැඩ කරන්නේ නැහැ. දැන් උදාහරණයකට විදිහට අපි අලුතෙන් VGA card එකක් ගැහුවොත් එනේ අපිට graphics ටික පෙන්නුනට හරියට ඒකේ full performance ගන්න බෑ. game එකක් එහෙම ගහන්න ගියාම ගහන්න බෑ. මොකද හරියට drive එක install වෙලා නැති නිසා. okay. ඊළඟට utilities. දැන් utility එකක් කියන්නේ මොනවාද? ඒ කියන්නේ නිකන් අර මොනවාද utilities වලට සිංහලෙන් කියන්නේ උපාංගද? උපාංගම කියන්නත් බෑ. දැන් utility එකකින් කරන්නේ operating system එකේ capabilities වැඩි කරන එක. හරි. enhances the capabilities of the OS. හරිද? operating system එකේ capabilities වැඩි කරන එක තමයි utility එකකින් කරන්නේ. නැතුව user productive දෙයක් කරගන්න බෑ. utilities වලට තියෙන හොඳම උදාහරණයක් තමයි antivirus. නැත්තම් virus guards. එතකොට antivirus එක ගත්තොත් එහෙම antivirus එක දැම්මේ නැත්තම් OS එකට වැඩ කරන්න බැරි වෙනවා. මොකද virus ඇවිල්ලා ඒක corrupt වෙන්න slow down වෙන්න පුළුවන්. නමුත් antivirus එක තියෙනවා නම් OS එකට හොඳට වැඩ කරන්න පුළුවන්. එයාගේ capabilities enhance කරනවා. ඊළඟට අපි ගත්තොත් මේ අපේ මේ තියෙන task manager එක මම මේ task bar එකේ right click කරලා task manager open කරොත් මට පුළුවන් දැන්ට computer run වෙන process ඔක්කොම බලන්න කොච්චර CPU RAM use වෙනවද බලන්න ඕන process එකක් select කරලා ඒවා end කරන්න අන්න ඒ ඔක්කොම විදිහට මට පුළුවන් process manage කරන්න task manage කරන්න. එතකොට task manager එක මොකද්ද? utility software එකක්. ඊළඟට තියෙනවා disk managers. ඒ කියන්නේ OS එකට disk manager utility එකක් මොකක් වෙලාවට disk manager utilities by default OS එකට එනවා. disk manager utilities වලින් පුළුවන් hard disk කියන ඒවා අපිට හොඳට manage කරන්න. ඒ කියන්නේ disk clean up, ඒ කියන්නේ unnecessary files clean කරන එක, disk defragmenting, disk defragment කරනවා කියන්නේ මොකක්ද කියලා අපි වෙනම කතා කරනවා. ඊළඟට disk partitioning, partition and format tools. ඔන්නෝව තමයි disk managers යටතට එන්නේ. okay. මෙන්න මේවා තමයි utilities කියන්නේ. enhance the capabilities of the OS. ඒ කියන්නේ OS එකත් එක්කම එනවා එක එක utilities. ඊළඟට දැන් ඔය WinRAR, WinZip වගේ ගත්තොත් ඒවට අපි කියනවා file compression utilities කියලා. okay, file compression utilities. ඕවා තමයි utilities කියන්නේ. ඒ කියන්නේ ඒවයින් අපිට කෙලින්ම මේ කම්පියුටරෙන් මුකුත් ටාස්ක් එකක් කරගන්න බෑ. හැබැයි ඒව හරහා අපිට operating system එක use කරලා කම්පියුටරේ හොඳට control කරන්න පුළුවන් utilities තියෙනවා. okay. එතකොට ඔන්න අපි කතා කරන්න යන දේවල් ටික ඔක්කොම අපි එකින් එක කතා කරනවා. එතකොට මේ අපි කතා කරේ මොකද්ද? layers of computing. layers of computing. okay. layers of computing. හරි ඒකේ hardware layer එක ගැන ඉතින් කියන්න දෙයක් නැහැ නේ. ඉස්සල්ලා layers of computing කියලා දාලා මේ liveware applications software system software and subtypes hardware කියන ප්‍රධාන layers අතර ඇඳගන්න. ඇඳගෙන ඊට පස්සේ මේක ලියා ගන්න. හරි දැන් utility එකක් සහ
operating system එක ගත්තොත් දැන් කියනෝනේ operating system එකෙත් manage hardware utilities operating system එකත් manage hardware කරනවා device drivers උත් manage hardware කරනවා කියලා දැන් ওই දෙකේ වෙනස මොකක්ද කියන එක අපි පොඩ්ඩක් ගත්තොත් එහෙම operating system එක තමයි ප්‍රධාන වශයෙන් කම්පියුටරේ තියෙන hardware devices ඔක්කොම එකට integrate කරන. දැන් එකට integrate කරනවා කියන්නේ දැන් හිතන්න මට ඕන මම මේ වැඩ කරන document එකේ print out එකක් ගන්න. හරිද? එතකොට මම මෙතන file print ගිහිල්ලා ඔබනවා මේකේ print button එක අදාළ print එක select කරලා print button එක ඔබනවා. හරිද? එතකොට දැන් ඔය වැඩේ කරන්න මට ස්ක්‍රීන් එක වැඩ කරන්න ඕන මවුස් එක වැඩ කරන්න ඕන කීබෝඩ් එක මොන හරි ප්‍රෙස් කරනවා නම් කීබෝඩ් එක වැඩ කරන්න ඕන print එක වැඩ කරන්න ඕන ඊට අමතරව hard disk එක RAM එක ඒව ඔක්කොම වැඩ කරන්න එපා ඔය වැඩේ වෙන්න නේද එතකොට operating system එකෙන් තමයි මේ ටික ඔක්කොම එකට එකතු කරලා වැඩේ control කරන්නේ ඒ කියන්නේ manage කරන්නේ operating system එකේ හැබැයි ඔය කියපු එක එක hardware device එකට ඒ කියන්නේ mouse එකට screen එකට keyboard එකට hard disk එකට print එකට වෙන වෙනම individual drivers ඉන්නවා ඒ වැඩේ විතරක් කරන්න. හරිද? ඒ වැඩේ විතරක් කරන්න individual drivers තියෙනවා. එතකොට driver program එකකින් වෙන්නේ එක hardware device එකක් විතරක් වැඩ කරන එක. operating system එකකින් ඇත්තටම hardware manage කරනවා කියලා කරන්නේ මොකද්ද? අර තියෙන individual separate තියෙන hardware devices ටික එකට එකතු කරනවා මොකක් හරි වැඩක් කරගන්න. මොකද එක එක hardware device එක වෙන වෙනම වැඩ කරලා වැඩක් නැහැ වැඩේ සිද්ධ වෙනවා. හරිද? ඒ ටික එකට එකතු කරන එක තමයි operating system එකකින් කරන්නේ. තේරුණාද? එතකොට ඔය තියෙන device drivers ටික අපිට බලා ගන්න පුළුවන්. මෙතන මේ this PC කියන එක right click කරලා manage ගියා නම් ඒකේ තියෙනවා device manager කියලා utility එකක්. මේක ඇත්තටම utility එකක්. device manager කියන්නේ මේ තියෙන ඒක utility එකක්. device manager කියන utility software එක හරහා අපිට driver software install කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේකේ මේ තියෙන disk drives මේ තියෙන මේකේ hard disk එක. ඊළඟට display adapters මේ තියෙන මේකේ VGA card එක. මෙන්න keyboard mouse නේ දැන් mouse එකේ drive එක අලුතෙන් install කරන්න නම් මේ monitor එකට වෙනම drive එකක් තියෙනවා දැක්කද එතකොට දැන් මට අවශ්‍ය නම් මේ monitor එකට අලුත් drive එකක් install කරන්න මම කරන්නේ right click කරලා update driver යනවා එතකොට මගෙන් අහනවා drive එක automatically internet එකෙන් download කරන්න නැත්නම් මගේ computer එකේ කොහේ හරි save කරලා එහෙම නැත්නම් CD එකක වගේ තියනවාද install කරගන්න දැක්කද එතකොට මේ තියෙන්නේ device manager එක device manager එක හරහා මට පුළුවන් තියෙන ඕන drive එකක ඕන hardware එක drive එකක් install කරන්න මම මොන hardware එක connect කරත් අනිවාර්යෙන් මේකේ drive එකක් වෙන වෙනම install කළ යුතුමයි හරිද එතකොට අලුතෙන් hardware එකක් connect කරොත් drive එක install වෙලා නැත්නම් මෙතන පෙන්නනවා සාමාන්‍යයෙන් කහපාට ප්‍රශ්නාර්ථ ලකුණක් වැටලා පෙන්නනවා මෙහෙම ඔක්කොම ලස්සනට තියෙන්නේ නැහැ එකක් මොකක් හරි පෙන්නනවා කහපාට ප්‍රශ්නාර්ථ ලකුණක් වැටලා අන්න ඒ කියන්නේ මොකද්ද hardware device එක තියෙනවා නමුත් operating system එකට බෑ එයාගෙන් වැඩක් ගන්න මොකද එයාගේ driver program එක නැති okay එතකොට drivers වලින් කරන්නේ individually hardware device එක manage කරන එක operating system එකෙන් කරන්නේ ඒ hardware devices ටික ඔක්කොම එකට එකතු කරලා integrate කරලා වැඩ කරන එක තමයි OS එකෙන් කරන්නේ okay හරි දැන් එතකොට අපි බලුවොත් එහෙම operating system එක ගැන තමයි ඊළඟට කතා කරන්න තියෙන්නේ ඒක මම කියන්නම් එතකොට මේ තියෙන්නේ layers of computing system software and application software ඒවායේ subtypes එහෙම තියෙනවා දැන් language translators ගත්තොත් එහෙම ඒවත් system software වලට තමයි වැටෙන්නේ හරිද ඒ කියන්නේ අර අපි software එකක් හදනකොට code එක ලිව්වම ඒ code එක translate කරන එක machine code එක translate කරන එක කරන් language translators වලින් ඒවත් system software යටතේ තමයි වැටෙන්නේ. Okay එතකොට මෙන්න මෙතන තියෙනවා system software කියන්නේ මොනවාද? Operating systems මේ තියෙන මේතර layers of computing එක ටිකක් වෙන විදිහකට ඇඳලා තියෙනවා. hardware තියෙනවා, including software තියෙනවා, including application software තියෙනවා. එතකොට utilities කියන්නේ මොනවාද? language translators කියන්නේ මොනවාද? operating systems කියන්නේ මොනවාද කියලා මෙතන පෙන්නලා තියෙනවා. මම device drivers ගැන කියලා තියෙනවා. හරිද? එතකොට දැන් ෆයර්වෝල් කියන්නේ ඒක මේ ඒක යුටිලිටි එකක්. යුටිලිටි ඔව්. මොකද ෆයර්වෝල් එකෙන් මිනිස්සෙක් විදිහට අපිට මේ කරන්න බෑනේ මේ අපිට කිසිම වැඩක් කරන්න බෑනේ කම්පියුටර් වැඩක් ගන්න බෑනේ ෆයර්වෝල් එකෙන්. හැබැයි ෆයර්වෝල් එකක් තිබ්බේ නැත්තම් මොකද වෙන්නේ? OS එකට හරියට වැඩ කරගන්න බැරි වෙනවා. මොකද threats ආවොත් එළියෙන්. ඉතින් ඒක නිසා ෆයර්වෝල් එකක් දාලා එළියෙන් එන threats නැති කරන එක තමයි කරන්නේ. එතකොට ෆයර්වෝල් එක කියන්නේ මොකද? යුටිලිටි එකක්. ඒක සිස්ටම් සොෆ්ට්වෙයාර් වල යුටිලිටි යට තියෙන එකක් තමයි ෆයර්වෝල්ස් කියන්නේ. මේ තියෙන යුටිලිටි සොෆ්ට්වෙයාර් වලට උදාහරණ මම දුන්නා වගේම ඇන්ටිවයිරස්, ඩිස්ක් ෆෝමැටින් ඒවා තමයි
utilities වලට උදාහරණ. හරිද? ඒකට application software run වෙන්නේ operating system එක උඩ. මේ තියෙන්නේ used to carry out computer based activities. ඒකට මොන හරි productive activities කරන්න තමයි application software use කරන්නේ. Okay. හරි. දැන් අපි ඉස්සෙල්ලම බලමු computer එකේ operating system එක ගැන අපිට ඉස්සෙල්ලම කතා කරන්න තියෙන ඊට පස්සේ තමයි අපි utilities drivers ගැන කතා කරන්නේ. අපි ඉස්සෙල්ලම OS එක ගැන කතා කරන්නේ. computer එකේ තියෙන OS එකේ ප්‍රධාන duties දෙකක් තියෙනවා. ඒක අපි කලින් ක්‍රියාගත්තා. මේ duties දෙක තමයි duties of OS ප්‍රධාන duties දෙක මොකක්ද? එකක් provide user interface, දෙවෙනි එක manage hardware. Okay. provide user interface කිව්වම user interface ಜಾති දෙකක් තියෙනවා. ඒ තමයි command line interface and graphical user interface. හරිද? දැන් මොනවාද මේ command line interface කියන්නේ? මෙන්න මේ වගේ ඒවා. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම DOS prompt එක ඉස්සර computers වල operating system එකේ user interface එක තිබ්බේ ඔච්චරයි. කළු පාට screen එකේ සුදු පාට අකුරු තියෙනවා commands ගහලා තමයි වැඩ කරන්නේ. හරිද? දැන් අද කාලේ අපි කොහොමද CD කියන disk access කරන්නේ? my computer නැත්නම් this PC open කරලා ඒකේ යනවා මේ තියෙන C එක උඩ ඩබල් ක්ලික් කරනවා එහෙම නැත්නම් D එක උඩ ඩබල් ක්ලික් කරනවා එහෙම තමයි අපි යන්නේ ෆෝල්ඩර්ස් ඇතුළට දැක්කනේ හරි නමුත් ඉස්සර ගියේ කොහොමද දැන් මට D එකට යන්න ඕන මෙතන ගහන්න ඕන D colon ගහලා එන්ටර් කරන්න ඕන ඒක තමයි කමාන්ඩ් එක ඊට පස්සේ මට D එක ඇතුලේ තියෙන ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක බලන්න ඕන නම් මේකේ තියෙනවා කමාන්ඩ් එකක් ls නම් මේක වැඩ කරන්නේ නැහැ අපි ගහමු tree කමාන්ඩ් එක හරි මෙන්න ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක D එකේ තියෙන ෆෝල්ඩර් ස්ට්‍රක්චර් එක කොහොම පෙන්නනවා ඒකෙන් දැන් හිතන්න මට ඕන නම් මේ downloads කියන folder එකට යන්න ඕන කියලා. එහෙනම් මම මෙතන command එකක් ගහනවා cd දැන් d එකේ මම ඉන්නේ change directory to downloads. මොකද දැන් මම ඉන්නේ downloads වල. දැන් මම ඒක ඇතුලේ tree command එක ගහුවොත් අන්න downloads ඇතුලේ තියෙන folders පෙන්නනවා නේද? කොහොම තමයි ඉස්සර වැඩ කරේ. එතකොට ඉස්සර කම්පියුටර්ස් වල වැඩ කරන්න මිනිස්සු කමාන්ඩ්ස් මතක තියාගෙන ඉන්න ඕනේ. නැතුව මේ බලාගෙන ඉඳලා වැඩ කරන්න බෑ. ඒ කාලේ කම්පියුටර්ස් වල මවුස් තිබ්බේ නැහැ. කීබෝඩ් විතරයි. මොකද මවුස් එකෙන් මේක කරන්න දෙයක් නැහැ. මේ මවුස් එකෙන් කරන්න දෙයක් නැහැ. කීබෝඩ් විතරයි ඒ කාලේ තිබ්බේ. මවුස් ආවේ graphical user interface ආවට පස්සේ තමයි මවුස් එක ආවේ. එතකම් කම්පියුටර්ස් වල තිබ්බේ කීබෝඩ් විතරයි. කමාන්ඩ්ස් මතක තියාගෙන ඉන්න ඕන. කමාන්ඩ්ස් මතක නැත්නම් වැඩ කරන්න බෑ. ඉතින් ඒක නිසා ඒ කාලේ සාමාන්‍යයෙන් මේ සාමාන්‍ය මිනිස්සු කම්පියුටර්ස් යූස් කරේ නැහැ කමාන්ඩ් ලයින් ඉන්ටර්ෆේසස් තියෙන කාලේ. කම්පියුටර් එක අත්‍යවශ්‍ය මොන හරි ටාස්ක් එකක් තිබුණා ඒගොල්ලෝ විතරයි යූස් කරේ. ඒ කාලේ ඒගොල්ලන්ට කිව්වේ කම්පියුටර් සයන්ටිස්ට් නැත්නම් කම්පියුටර් ඔපරේටර් කියන්නේ වෙනම පුද්ගලයෙක්. ඕනම මිනිස්සෙකුට බෑ කම්පියුටර් එක ඔපරේට් කරන්න. මේ කමාන්ඩ්ස් මතක තියෙන කෙනෙක් වෙන්න ඕන. හරිද? එතකොට මේ command line interfaces CLI interfaces තිබ්බ operating systems තමයි MS DOS and all Unix පරණ Unix operating systems. නමුත් 84 Apple company එකෙන් හැදුවා Macintosh operating system එක first graphical user interface operating system එක Microsoft ලත් 1985 දී ඒගොල්ලන්ගේ first Windows version එක එළියට දැම්මා Windows 1.0. එතකොට ඒ 84 පහ කාලේ තමයි ඉස්සෙල්ලම graphical user interfaces එන්න පටන් ගත්තේ. graphical user interfaces වල තියෙනවා ප්‍රධාන අංග හතරක්. ඒ තමයි windows, icons, menus, pointers. හරිද? මොනවාද මේ windows කියන්නේ? මේ තියෙන මේ එක window එකක්. මේ තව window එකක්. එක task එකට එක window එක බැගින් මෙන්න මෙහෙම තියෙනවා. මේ windows වල run වෙන්නේ දැන් ඔක්කොම මේ Windows. Icons කියන්නේ මොනවාද? දැන් ගත්තොත් මේ තියෙන screen එකේ icons මේවා icons. Menus කියන්නේ මොනවාද? මේ තියෙන menus. Pointer කියන්නේ මොකද්ද? මේ mouse එකෙන් තමයි point එක move කරන්නේ, cursor එක move කරන්නේ. ඒකෙන් පුළුවන් අපිට අර graphical objects ඕන එකක් select කරලා ඒකට එක operations කරන්න. එතකොට මේ graphical user interface කියන එක මනුස්සයාට පේනවා graphically තියෙන දේවල් ඒවා දැක්කම හිතෙනවා මොනවද කරන්න ඕන මේ දැන් බටන් එකක් දැක්කම ඕන කෙනෙකුට තේරෙනවා ඒක ඔබන්නයි තියෙන්නේ කියලා. නේ නෑ කවුරුත් එතකොට අන්න ඒ වගේ සාමාන්‍ය දැනීමෙන් දෙයක් බලලා දැන් මේ තියෙන්නේ ඔබන්න තමයි තියෙන්නේ කියලා ඕන කෙනෙකුට තේරෙනවා. ඉතින් මේ graphical user interfaces එන්න පටන් ගත්තා. ඊට පස්සේ කම්පියුටර් සාමාන්‍යයෙන් පොඩි ළමයෙකුට උනත් තනියම පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයටපත් වුණා. දැන් හොඳ උදාහරණයක් අද කාලේ ටැබ් එකක් ළමයෙක්ගේ අතට දුන්නොත් පොඩි බබෙක්ගේ හරි ඌ ලස්සනට ඔබ ස්ලයිඩ් කර බල යනවා. අපි කියලා දෙන්න දෙයක් නෑ මෙහෙමයි කරන්න කියලා. හරි. එතකොට graphical user interfaces වලට උදාහරණ තමයි අද අපි පාවිච්චි කරන මේ Windows 10, Windows 7, Windows XP, Ubuntu ඔක්කොම මොනවාද graphical user interfaces සහිත operating systems.
okay එතකොට ඔන්න user interface types දෙක හරි ඊළඟට operating system එකේ තියෙන අනිත් ප්‍රධානම activity එක තමයි managing hardware කියන්නේ. එතකොට managing hardware යටතේ එකක් තමයි process management. මොකද්ද මේ process management කියන්නේ? දැන් ඔයාලට තේරෙනවනේ මෙතන මේ task bar එක බැලුවම මම මේ වැඩ 10ක් විතර කරනවා කියලා මේකනේ. නමුත් computer එකේ තියෙන එක processor එකෙන් කොහොමද වැඩ 10 කරන්නේ? අන්න ඒක manage කරන්නේ operating system එක. හරි. ඊළඟට memory management. ඒ කියන්නේ ඔය තියෙන RAM එක ඔය ඔක්කොම program වලට මදි. ඒක නිසා එයා අවශ්‍ය ඒවා අවශ්‍ය වෙලාවට RAM එකට load කරගන්න. ඒක තමයි memory management කියන්නේ. device management කියන්නේ මොකද්ද? devices අතර coordinate කරන්නේ OS එකෙන් මම අර කලින් කිව්වා වගේ. file management කියන්නේ files කොහොමද store වෙලා තියෙන්නේ, folder structures හැදිලා තියෙන්නේ කොහොමද, ඒව ඔක්කොම operating system එකෙන් manage කරන්නේ. security management ඒ කියන්නේ user accounts and logins හරහා securely computer එකට log වෙන්න facility එකක් හදලා දෙන්නේ ඒත් OS එකෙන්. and network management කියන්නේ networking යටතේ අනිත් computers වලට connect වෙන්න access කරන්න පුළුවන් වෙන්නේ OS එක හරහා තමයි. okay එතකොට මෙන්න operating system එකේ ප්‍රධාන duties දෙක සහ ඒ duties යටතේ තියෙන sub duties ටික. හරි ඉස්සෙල්ලා ඒ ටික දාගන්න. ඊට පස්සේ අපි in detail ඒවා කතා කරමු. එන්න සම්පූර්ණ ඩයග්‍රෑම් එක දැන් පේනවා. හරි. දාගන්න ඕක.